guys, welcome all of you to my YouTube channel. අද වීඩියෝ එකකින් මම අරන් ඉන්නේ මම මේ දවස් ටිකේ දාගන්න my go to makeup look එක. කියන්නේ මේ දවස් ටිකේ මම පොඩක් එළියට යනවා නම් මම මේ makeup look එක තමයි දාගන්නේ. මම මේක විනාඩි 5ට වගේ ටින් ගාලා දාගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ බලන්න මම කොහොමද මේ look එක කරගන්නේ කියලා. මුලින්ම මම මගේ මූණට මගේ moisturizer එක නිකන් ගා ගන්නවා. පොඩ්ඩක් prep කරගන්න. makeup look එකක් විදිහට යන හින්දා මම මගේ මූණේ හැම ලොකුවට pimple marks නැත්තම් එහෙම conceal කරන්න යන්නේ නැහැ. මම normal ඊළඟ step එක විදිහට powder එක use කරනවා. දැන් මම අදත් එච්චර එතන පොඩි mark එකක් තියෙනවා නේද? ටීටුටි makeup එකක් නෙදි මම ඒකද conceal use කරන්නේ. මම කෙලිම powder එකකින් මගේ මූණ පොඩ්ඩක් set කරගන්නවා. set කරගන්නේ මම කෙලිම powder එකක් apply කරනවා. මම use කරන්නේ මේ Constance Carol එකේ powder එක. මේක තියෙන්නේ bronze glow කියන shade එකේ. අනිකම් powder brush එකට අරගෙන පොඩ්ඩක් set කරගන්නවා. අර ගාගත්ත powder එකට උඩින් චුට්ටක් sorry ගාගත්ත moisturizer cream එකට උඩින් නිකන් චුට්ටක් මේක ගා ගන්නවා. ඔයගොල්ලෝගේ pimple marks වගේ ගොඩක් තියෙනවා නම් concealer එකකින් චුට්ටක් conceal කරගෙනම powder එකට යන්න පුළුවන්. මම normally පොඩ්ඩක් under eyes වල වැඩිපුර ගන්නවා. crease වෙන එක ටිකක් නවත්තනවා. ඊට පස්සේ මම කරන්නේ මගේ eyebrows fill කරනවා. ඒකට මම මෙන්න මේ brown pencil එක use කරනවා. මේක lip liner, eyeliner, multi liner එක. ඒකෙන් මම normally මගේ පොඩ්ඩක් brow එක fill කරගන්නවා විතරයිම harsh lines පේන්න මම ඇදගන්නෙත් නැහැ. ගොඩක් මේ ඉස්සරහ ටික fill කරන්නෙත් නැහැ. එතකොට හරිම artificial look එකක් එන හින්දා මම ගොඩක්ම කරන්නේ මෙන්න මේ corner එක පොඩ්ඩක් fill කරගන්න එක විතරයි. මේකේ පොඩි කොම්බ එක වගේ තියෙන්නේ. ඒකෙන් චුට්ටක් නිකන් ස්මජ් කරලා දානවා. මොකද පැන්සලකින් අදිනින් දර ලයින්ස් වගේ ගොඩක් ලොකුවට පේනවා නම් එහෙම ස්මජ් කරලා දානවා. ඊට පස්සේ ඔයගන්ට ෆිල් වුණාම ඇති. ඔය ගන්නට ෆිල් වුණාම ඇති. ඒ වගේ ලාවට eyebrows දෙක fill කරගෙන සමහර දවස් වලට මම eyeshadow එකකට යනවා. මම අද ගන්න eyeshadow එක මම use කරන්නේ normalම brown matte eyeshadow එක. මම මෙන්න මගේ crease එකට ගා ගන්නවා. අර නිකන් dark eyes වගේ පේන එක නැති වෙන්න. කිසිම වෙන color එකක් blend කරන්නේ නැහැ. මේ normal brown shade එක මම ගා ගන්නවා. That's it. ඊට පස්සේ මම eyeliner එක ගන්නවා. මම use කරන්නේ Via Nike eyeliner එක. හරිම thin එකට තමයි මම everyday makeup look එකේ eyeliner එක කරගන්නේ. කටහඬ මොකද වෙලා තියෙන්නේ? මම පටන් ගන්නෙ eye එකේ මැදින්. මම වැඩි ඉස්සරහට ගියේ නෑ මේ normal day to day look එකේදී. මේ විදිහට මැදින් පටන් අරන් මුලින්ම මම line එක දිගේ මැද ගන්නවා. ඒ කියන්නේ උඩට කොහෙවත් මේ eyebrow eyelid එකේ උඩ touch කරන්න නැතුව line එක දිගේම මුලින් හීනියට ඇඳ ගන්නවා මැද ඉඳන් corner එකට. මේ පැත්තත් මම ඒකම කරගෙන ඉන්නවා balance වෙන්න නැත්තම්. මේ විදිහට දෙපැත්තම ඇඳ ගන්නවා normally මැදින් පටන් අරන් එළියට. ඊට පස්සේ හිමීට චුට්ටක් wing එකක් දෙනවා පොඩ්ඩක් ඈතට. mascara එකක් use කරනවා.
හරි ඊට පස්සේ මම කෙලිම ලිප්ස් වලට මම ලිප් ලයින් එක යූස් කරන්නෙත් නැහැ. මොකද දාලා යන එකක්නේ. මම ඩාර්ක් ලිප් ස්ටික් එකකින් පොඩක් ලයින් එක ඇඳ ගන්නවා. normally මම යන්නේ ඩාර්ක් බ්‍රවුන් එකකට තමයි ලිප්ස් වලට යද්දි ඩේ ටු ඩේ එකකදී මොකද නැචරල් විදිහට කතා කරන්න බෑ මේක කරනවා නැචරල් විදිහට පේන නම් බ්‍රවුන් ෂේඩ් එකට තමයි මම කැමතියි. දැන් පොඩක් ආයි පින්කිෂ් ලිප්ස්ටික්ස් උත් මම හිතෙන් පොඩක් ආයි එනවා ට්‍රෙන්ඩ් එකට බට් මම තාම බ්‍රවුන් ෂේඩ්ස් වලට කැමතියි. feel කරගන්න. Okay. මම තමයි lip එක කරගන්නේ. ඊපස්සේ අන්තිමට blush චුට්ටක් ගන්නවා. මම ඒකෙත් යන්නේ ගොඩාක් වෙලාවට brown shades වලට හුරු එකකට. මෙන්න මේ වගේ colour එකක් තමයි use කරන්නේ. මේ ටිකට ගන්නවා. ඊට පස්සේ පොඩක් මේ නහය මැද්දට ගන්නවා. වැඩි අර sun kiss මම ආසයි අර pinkish ගතිය වගේ පොඩක් ආවා. ඕක තමයි මම normal day to day එළියට යද්දී shape එකේ දාගෙන යන look එක. ඉතින් ඔය විදිහට තමයි මම විනාඩි 5ට ටක් ගාලා මගේ මේකප් එක කරගන්නේ. මම එළියට යනවා නම් ඔයගොල්ලෝ try කරලා බලන්න මේක. ඔයගොල්ලෝගේ ideas උත් මට කියන්න comment එකක් දාන්න. ඔයගොල්ලෝ මේ ටිකේ යන lipstick එක ඔයගොල්ලෝ හිතනවාද pink color lipsticks ආයි පොඩක් trend එකට එයි කියලා. එහෙම වුණොත් මම ඊළඟට pink එකෙන් පොඩක් try එකක් කරලා බලන්න. Okay then till next time take care.